සාදරයෙන් පිළිගන්නවා ඔයාලා සියලුම දෙනාව මගේ මාස්ට් අප්ඩේට් YouTube channel එකට. ඉතින් ඔන්න ජනවාරි මාසයට අදාළ අස්වැසුම මුදල් මේ වන විට අස්වැසුම සිස්ටම් එකට වැටිලා තියෙන්නේ. ඉතින් ඒ මුදල් බැංකුවට ලැබෙන දිනය සම්බන්ධයෙන් තමයි අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලව දැනුවත් කරන්නේ. ඉතින් ඊට කලින් ඔයාලටත් පුළුවන් අස්වැසුම සිස්ටම් එකට ගිහිල්ලා ඔයාලගේ ජාතික හැඳුනුම්පත් අංකය සඳහන් කරලා ඔයාලගේ මුදලුත් මේ විදිහට සයිට් එකට වැටිලාද කියලා බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ජනවාරි මාසයට අදාළ මුදල් හෙට දිනේ, ඒ කියන්නේ ජනවාරි 28 වෙනි දිනේ ඔයාලගේ බැංකු වලට මේ මුදල් ලබා දෙනවා. ඉන් පස්සේ ඔයාලට පුළුවන් මේ මුදල් ඔයාලගේ අතටම ලබා ගන්න. ඉතින් මේක අදාළ වන්නේ ජනවාරි මාසයේ මුදල්, මේක අදාළ වන්නේ අස්වැසුම පළවෙනි අදියරේ අයට. ඉතින් මේ වගේම අස්වැසුම දෙවන අදියරේ අයටත් මුදල් වැටෙන දිනය සම්බන්ධයෙන් මම ඉස්සරහදී වීඩියෝ එකක් ගේන්නම්. එතකන් ඔයාලගෙන් සමුගන්නවා. ඔයාලා සියලුම දෙනාට සුබම සුබ දවසක්.